नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स। नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स। नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स। नमामि बुद्धं गुणसागरंतं सत्ता सदा हन्तु सुखी अवेरा कायो जिगुंजो सकलो दुगंधो गच्छन्ति सम्बे मरणं अहञ्च। नमामि धम्मं सुगतेन देशितं सत्ता सदा हन्तु सुखी अवेरा कायो जिगुंजो सकलो दुगंधो गच्छन्ति सम्बे मरणं अहञ्च। नमामि संगं मुनिराज सावकं सत्ता सदा हन्तु सुखी अवेरा कायो जिगुंजो सकलो दुगंधो गच्छन्ति सम्बे मरणं अहञ्च। साधु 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 पुनच परं भिक्खवे भिक्खु इममेव कायं उद्दं पादतला अधो केशमत्तका तच पर्यन्तं पुरं नानप्पकारस्स असुचिनो पच्चवेक्कति। अतिमस्मिं काये केशा लोमा नखा दन्ता तचो मंसन्नहारु अट्टि अट्टिमिच्छं वक्कं हदयं यकनं किलोमकं पियकं पप्पासं अन्तं अन्तगुणं उदरियं करीसं पित्तं सेम्मं पुम्बो लोहितं सेदो मेदो अस्वसा केलो सिंगानिका लसिका मुत्तंती। सेयतापि भिक्खवे उबतो मुखा पोलितो पुतोले पूरा नाना विहितस्स दन्यस्स सेयतीदं सालीनं विहीनं मुग्गानं मासानं तिलानं तण्डुलानं तमेनं चक्कुमा पुरिसो मुञ्चित्वा पच्चवेक्कैय। इमे साली इमे विहीमे मुग्गा इमे मासा इमे तिला इमे तण्डुलाति। एवमेव को भिक्खवे भिक्खु एवमेव कायं उद्दं पादतला अधो केशमत्तका तच पर्यन्तं पुरं नानप्पकारस्स असुचिनो पच्चवेक्कति। अतिमस्मिं काये केशा लोमा नखा दन्ता तचो मंसन्नहारु अट्टिमिच्छा। इति अच्छत्तं वा काये कायानुपस्सि विहरति बहिद्धावा काये कायानुपस्सि विहरति इति। अद සතිපට්ඨාන භාවනා ක්‍රමේ තවත් අපි එක භාවනාවක් ගැන කතා කරනවා. දැනට සතිමනසිකාරයෙන් යුතුව සිහිය පිහිටුවාගෙන ආනාපාන සතියට ඒ අනුව කයේ සංවේදනා පිළිබඳ බාහිරව බලමින් ඉන්න අතර එතනින් එහාට යනකොට අපිට සිද්ධ වෙනවා කය දෙසට මේ ආලෝක සංඥාව ඇති වුණාට පස්සේ යොමු කරමින් කය දෙස බලන්න නැත්නම් කය ඇතුළ බලන්නට මේ පිටින් බලාගෙන ගිහින් හදිසි වෙන්නේ නැතුව මේක හොඳට කරනකොට තමන්ට නොඑක් දේවල් දැනෙනවායි කියන කියනවා. ඒ දැනෙන දේවල් අත් දකින්න ගමනේ
ඉස්සරහට යද්දි තවන්න පුළුවන් තවත් ඉදිරියට යන්න මෙන්න මේ ආකාරයේ භාග්‍යතුන් වහන්සේ වදාළ පටික්කුල මනසිකාරයත් දිනු කර ගන්න පුළුවන් වරින් වර. පටික්කුල මනසිකාර නමින් තමයි දේශනාවේ සඳහන් වෙන්නේ කායගත සති කියලාත් මේ භාවනාව නම් කරනවා. පුනච පරම් භික්කවේ නැවතද මහණනි කායානුපස්සනාවක් දේශනා කරනවා. මේ කය කායං උද්දම් පාදතල අදෝකේ සමත්තක. එතකොට යට පතුලේ ඉඳගෙන උඩ කේසාන්තේ දක්වා හිස මුදුන දක්වා තච පරියන්ත සමෙන් වහිලා තියෙන පූරා නානප්පකාර රස අසුචි නො පච්ච වෙක්කති. නොයෙක් විදී පිරී තිබෙන්නා වූ මේ ඇතුලේ පිරී තිබෙන්නා වූ අසුචි කියන්නේ අපිරිසුදු දේ. දැන් කුණප කොටස් අසුචි පිළිබඳ නැත්නම් අපිරිසුදු දේවල් කොටස් 32 පිළිබඳව නුවණින් මෙනෙහි කරනවා. නැත්නම් ප්‍රත්‍යවේක්ෂා කරනවා. කොහොමද ප්‍රත්‍යවේක්ෂා කරන්නේ? මේ කය කේසා කෙස් තියෙනවා, ලෝමා ලොම්ම තියෙනවා, නකා නියපුතු තියෙනවා, දන්තා දත් තියෙනවා, තචෝ සම තියෙනවා, මංසම් මස් නහරු නහර ඇට ඇට මිදුළු වකුගඩු හදවත අක්මාව දළඹ සිවිය ඇලදිව පෙනහලු බඩවැල කුඩා බඩවැල නොපැසුණු ආහාර අසුචි පිත සෙම සැරව ලේ දහදිය තෙල් මන්ද කඳුළු උරුණු තෙල් කෙල සොටු සඳ මිදුළු මුත්‍රා කියන මෙන්න මේවා පිළිබඳ මානසිකාර කරන්න ඕන විමසන්න ඕනේ. ද කොහොමද විමසන්නේ? මේවා හරියට මේ විදියටයි. එක මල්ලක තියෙනවා ධාන්‍ය වර්ග ගොඩක්. මුං ඇට, මෑ ඇට, කව්පිය ඇට, කඩල ඇට, උඳු ඇට ආදී වශයෙන් තල ඇටත් තියෙනවා. මේ මල්ල හලලා සමාන සමාන ගොඩවල් වෙන් කරනවා. මේ මුඤ්ඤ, මේ මෑය, මේ බෝංචිය, මේ කඩලය, මේ කව්පිය, මේ තල ඇටය කියලා ගොඩවල් ගහනවා. ආන්නේ වගේ මේ කය ඇතුලේ මිශ්‍ර වෙලා තියෙන මේ නම් කරපු ධර්මයේ තුල නම් කර තියෙන කොටස් 32 මේ කෙස්ය, මේ ලෝමය, මේ නියපොතිය, මේ දත්ය, මේ සමය. මේ කෙස් කියන්නේ මම නොවේයි, මගේ නෙවෙයි, මගේ ආත්මය නෙවෙයි, සත්වයක් නෙවෙයි, පුද්ගලයෙක් නෙවෙයි, ආත්මයක් නෙවෙයි. ලෝම කියන්නේත් මම නොවේ, මගේ නෙවෙයි, සත්වයක් නෙවෙයි, පුද්ගලයෙක් නෙවෙයි, ආත්මයක් නෙවෙයි. ඔය කියන විදිහට කොටස් 32 පාඩම් කරගෙන මානසිකාර කරන්න පුළුවන්. කෙස් මමද, ලෝම විතරක් ගත්තොත් මමද, නියපොතු කපල ගත්තොත් මමද, දත් ටික වෙන් කරලා ගත්තොත් මමද, සම වෙන් කළොත් මමද නැහැ. ඒතර මම කියන්න බෑනේ. එහෙනම් එතන සත්වයක් පුද්ගලයෙක් පරමාර්ථ වශයෙන් නැහැ. මේ 32 වෙන් කර ගත්තොත් එතන මම නැහැ. කොටස් 32ක් විතරයි තියෙන්නේ. ධාතු කොටස් ටිකක් විතරයි තියෙන්නේ. පිළිකුල් කොටස් ටිකක් විතරයි තියෙන්නේ. ඔය 32 එකතු කරලා ගත්තම අන්න කියන මම කියලා. සත්වයා කියලා, පුද්ගලයා කියලා, මනුස්සයා කියලා, ස්ත්‍රී පුරුෂයා වශයෙන් කියනවා. එහෙනම් මේ 32 ගැලෙව්වම අපිට පේනවා අපි මම ගැලවෙනවා. 32 එකතු කරාම මම එකතු වෙනවා. ආන්නේ මුලාව තමයි තියෙන්නේ. ඒ මුලාවෙන් අපි වතමුදවන්නයි භාග්‍යතුන් වහන්සේ සතිපට්ඨාන දේශනාව තුළම කායානුපස්සන කමඨහනක් විදියටම මේ වටික්කූල මනසිකාරය දීලා තියෙන. එහෙනම් අපි බලනවා මෙතෙන්දි මුලදිම හිසේ පටන් කෙස් වලින් පටන් ගන්න. කෙස් පිළිකුල්ය, දුගඳ ආදී වශයෙන් පිළිකුල් කරන්න පුළුවන්. ඒක බලන්න පුළුවන් වර්ණ වශයෙන්, සටහන් වශයෙන්, ගඳ වශයෙන් බලුවම පිළිකුල්. ලෝමත් එහෙමයි. ඉතින් මේ විදිහට නියපොතු පිළිකුල් වශයෙන් බලනවා, දත් පිළිකුල් වශයෙන් බලනවා, සම පිළිකුල් වශයෙන් බලනවා. දැන් මේ ටික කාටවත් පේන ටික මෙතන ඇතුළට යනකොට මේ සමෙන් යට තියෙනවා මස්. මස්පිරු 900ක් තියෙනවා. මේ මස්පිරු පිළිකුල් වශයෙන් දකිනවා. නහර 900කුත් තියෙනවා. ඉතා සුදු පැහැති කියනවා. ඒවා ඇතුළෙන් තමයි ලේ ගමන් කරන්නේ. ඉතින් මේ නහර පිළිකුල්. ඇට 300ක් තියෙනවා. මේ ඇට සැකෙල, ඉස් කබල් ඇට, උර ඉස් ඇට, පපු ඇට, කටි ඇට, උකුල් ඇට, කලවා ඇට, ජංගා ඇට, පා ඇඟිලි ඇට වාදයෙන් ඔය ඇට වර්ග තියෙන ගොඩක්. අතේ ඇඟිලි ඇට. ඉතින් මේ ඔක්කොම එකතු කරාම සාමාන්‍ය ගණනක් වෙන භාග්‍යතුන් වහන්සේ වදාළ විදියට ගත්තොත් 300ක්. ඒ ඇට සැකිල්ලක් තියෙනවා. ඒ ඇට සැකිල්ල පිළිකුල්ය මම නොවේ, මගේ නොවේ, සත්‍යයෙන් නෙවේ, පුද්ගලයෙක් නෙවේ. ඔන්න ඔය පිළිකුල් ක්‍රමයට වඩන්නත් පුළුවන්, විපස්සනාවට වඩන්නත් පුළුවන්. සත්‍යයක් නොවන වග, පුද්ගලයෙක් නොවන වග, මගේ නොවන බව, මගේ ආත්මය නොවන බව. ඇට මිදුළු. ඇට මිදුළු කියලා කියන්නේ මේ ඇට ඇතුලේ තියෙන සාමාන්‍ය ලොඳ වර්ගයක්. ඒකට කියන ඇට මිදුළු කියලා. ඒවත් එහෙමම තමයි. මගේ නෙවේ, මම නොවේ, සත්‍යයක් නොවේ. ඇට මිදුළු විතරක් ගත්තොත්.
ළඟට තියෙනවා වකුගඩු දෙක. මේ වකුගඩු දෙක වනාහි මම නෙවෙයි, මගේ නෙවෙයි, මගේ ආත්මය නෙවෙයි, සත්වයක් නෙවෙයි, පුද්ගලයෙක් නෙවෙයි, පිළිකුල්ලේ කියලා බලන්න පුළුවන්. ඊළඟට අහුවෙනවා හදවත. හදවතත් මම නෙවෙයි, මගේ නෙවෙයි, සත්වයක් නෙවෙයි, පුද්ගලයෙක් නෙවෙයි, ආත්මයක් නෙවෙයි. හදවත වෙන් කරලා දුන්නොත් ඒක සත්වයා කියන්නේ නැහැ, පුද්ගලයා කියන්නේ නැහැ. ඒක කුණප කොටසක්, කුණු වෙලා යන කොටසක් විතරයි. හෘද මාංශය කියලා කියන මේක මස් පිඩක්. මේකේ තමයි ලේ ගමනේ සිදු කරන්නේ, ජීවිතේ පවත්වන්නේ. හදවත අක්මාව. ඒත් ඒක මස් ගොඩක්. මේක කය ඇතුලේ තියෙන එක. මේ ලේ ආදී වර්ධනය කරන කොටස වශයෙන් ශරීරයට අවශ්‍ය අංගයක් වශයෙන් කියන අක්මාවත්. ඒ වගේම තියෙනවා දලඹු සිවිය. දැන් මේ කය ඇතුලේ තියෙන මල්ල, නැත්නම් මේ කොටස් ටික රතු පැහැයෙන් ආදී නොඑක් වර්ණයෙන් ඒ විතා පිළිකුල් විදියට මේ බර පැලුවට පස්සේ, පපුව පැලුවට පස්සේ බලන්න පුළුවන්. අක්මාව, පහදවත, පෙනහලු, ඇලදිවාදී මේ සියල්ල බඩවැල් දරා සිටින සිවියක් තියෙනවා. ඒ සිවියට තමයි කිව්වේ මේ මේ කිලෝමකන් කියලා. දලඹු සිවිය කියලා කිව්වා. ඊළඟට තියෙනවා ඇලදිව. ඇලදිවත් හරකෙකුගේ දිවක් වගේ කියනවා. වම් මැලයෙන් තියෙන්නේ කයේ. ඒක කැපුණොත් මරණයට පාවපත් වෙන්න පුළුවන් කියනවා. ඊළඟට තියෙනවා පපු මස්. ඒවත් පෙනහලු. පෙනහලුත් ඒ වගේ මස් ගොඩක් තියෙන. ඒකෙත් වාතය ආග්‍රහණය කරන හුස්ම රැඳෙන තැන එතනයි. ඒ නිසා මේවා පිළිකුල්. පෙනහලු දෙක වෙනම ගත්තොත් මම කියන්න බෑ, සත්වයෙක් කියන්න බෑ කියන පිළිකුල් කියලා ගන්න පුළුවන්. තයිමත් හම්බ වෙනවා මහ බඩවැල. බොහෝ තැන්වලින් නැවිලා තියෙන රියන් 32ක් පුරුෂයෙක්ගේ, රියන් 28ක් ස්ත්‍රියකගේ දිගට තියෙන පිළිකුල් කොටසක්. බඩවැල වෙනම ගත්තත් මම කියන්න බෑ. ඒ නැමිච්ච තැන්වල තියෙන කුඩා බඩවැල් කියලා කොටසක්, ඒකත් එහෙම තමා. මම නෙවෙයි, මගේ නෙවෙයි, සත්වයක් නෙවෙයි, පුද්ගලයෙක් නෙවෙයි, පිළිකුල්. ඊළඟට අපි කන බොන ආහාර, කෙල, සෙම්ම, පිත සමග එකතු වෙලා ආමාශගත වෙනවා, බලු වමනයක් වගේ කියලා කියනවා. මේක එළියට ගත්තෝ වමනය කියලා කියනවා. සාමාන්‍ය ජීර්ණය වෙනතුරු මේක නොදිරු ආහාරයක්. ඒකත් අතිශයින් පිළිකුල්. මේ කාපු වීපු ආහාර වලට කියනවා උදරියන්, නැත්නම් වමනය කියලා කියනවා. ඒ වමනයත් අපේ කය ඇතුළේ තියෙනවා, ශරීරය ඇතුළේ තියෙන. මේක වෙනම ගත්ත මම මගේ වමනය කියලා කියන්න බෑ. පරමාර්ථ වශයෙන් ගත්තොත් ඒක සත්‍යයක් කියන්නේ නෑ. ඒක පිළිකුල් වශයෙන් ගන්න පුළුවන්. ඊළඟට මේ ආහාර ජීර්ණය වුණාට පස්සේ අවශේෂ වෙනවා මෙන්න මේ කොටසක්. ඒක තමයි පක්වාසය ඇතුළේ පිරෙන්නේ මැටි පිඩක් වගේ පිරෙන උණ බටේක පුරව මැටි වගේ. ඒ තමයි අසුචි, නැත්නම් මල පහ කියලා කියන. ඒවත් දුගඳයි, අපිරිසිතුයි, පිළිකුල්. සත්වයක් නෙවෙයි, පුද්ගලයෙක් නෙවෙයි, මම කියන්න බෑ කියලා. ඊළඟට තියෙනවා හිස් මොලය. හිස් මොලේ තියෙන මෙලුව ඇතුළේ, ඒකත් පිළිකුල්. මම කියන්න බෑ, මගේ කියන්න බෑ කියනවා. ඔය තමයි පටවි කොටස් 20. ආපව කොටස් 12ක් තියෙනවා. පිත. පිත මම මගේ නෙවෙයි, මගේ ආත්මයත් නෙවෙයි. පිත කියන එක සත්‍යයක් කියලා ගන්න බෑ, වෙනම ගත්තා. පිළිකුල් දෙයක්, ගඳ ගන්න දෙයක්. සෙමත් එහෙමයි. සෙම කියන එක මම නෙවෙයි, මගේ නෙවෙයි, මගේ ආත්මය නෙවෙයි, සත්වයක් නෙවෙයි, පුද්ගලයෙක් නෙවෙයි, ආත්මයක් නෙවෙයි. එහෙම ගන්න පුළුවන් කමක් නැහැ. සැරව. මේත් පිළිකුල්, දුගඳයි, මම නෙවෙයි, මගේ නෙවෙයි. එසේම සෙම්ම. සෙම තන් සෙම්මන් පුබ්බෝ සසරව ලෝහිතන් ලේ. මේ මුළු ශරීරයේ පුරාම ගමන් කරන ලේ ධාතුව, රතු වර්ණයෙන් පෙනෙන මේ ලේ ධාතුව දුගඳයි, අපිරිසිදුයි, පිළිකුලයි. ඉතින් මේ ලේ මම නොවෙයි, මගේ නොවෙයි, මගේ ආත්මය නොවෙයි. ලේ කියන්නේ සත්වයක් නෙවෙයි, පුද්ගලයෙක් නොවෙයි, ආත්මයක් නොවෙයි කියනවා. සේදෝ ඩහදිය. මේ රෝම කූපහරහ එළියට එන වතුර වගේ ස්වභාවයක් තියෙන මහන්සි වෙනකොට ඒකට එනවා දහඩිය කියලා. ඒ දහඩිය මම නෙවෙයි, මගේ නෙවෙයි, මගේ ආත්මය නෙවෙයි, දුගඳයි, පිළිකුල්. තෙල් මන්ද. සමට යටින් තියෙන තෙල් තට්ටුව, ඒකත් එහෙමයි. පිළිකුල්, දුගඳයි, මම නෙවෙයි, මගේ නෙවෙයි, මගේ ආත්මය නෙවෙයි. අඬනකොට එනවා කඳුළු. සිනාසෙද්දිත් එනවා. ඇස් වලින් පිට වෙන කඳුළුත් පිළිකුල්. මම නෙවෙයි, මගේ නෙවෙයි, සත්වයක් නෙවෙයි, ආත්මයක් නෙවෙයි. වසා. වුරුණු තෙල්. අර දහදියත් සමගම පිටවෙන තෙල් ගතිය මුහුණේ අතපයවල තියෙනවා. ඒ තෙල් මා තෙල් පටලෙට කියනවා. මුහුණෙන් පිටවෙන, නැත්නම් කයෙන් පිටවෙන තෙල් ස්වභාවයට කියනවා වුරුණු තෙල් කියලා. ඒවත් පිළිකුල්, මම නොවේ, මගේ නොවේ. වුරුණු තෙල් කියන්නේ සත්වයක් නොවේ, පුද්ගලයෙක් නොවේ. කෙල කියන්නේත් මම නොවේ, මගේ නොවේ, පිළිකුල් දෙයක්, සත්වයක් නොවේ. සොටු.
කියන්නේ මම නොවේයි මගේ නොවේයි සත්වයක් නෙවේ පුද්ගලයක් නෙවේ පිළිකුල් දෙයක් ලසිකා සඳ මිඳුළු කියන ඇට අතර ස්පර්ශයේ ගොරෝසු බව නතර කරන්න දාපු ලාටු වැනි ස්වභාවයක් ඒක පිළිකුල් මගේ නෙවේ මම නෙවේ සත්වයක් ඊළඟට මුත්‍රා මුත්‍රාශයේ තැන්පත් තියෙන අපවිත්‍ර ද්‍රව්‍ය වර්ග දම් දියර වර්ග යාපානය කරාම සහ ආහාර වලින් මිරිකලා විෂ වශයෙන් එන ටික ඉතුරු වෙනවා මුත්‍රාශයේ ඒක මුත්‍රා මාර්ගයෙන් බැහැර වෙනවා දුකඳයි පිළිකුල් අසුබයි එහෙනම් ඔන්න ඕවා වෙන වෙනම ගොඩවල් ගහලා බලනකොට පේනවා මෙතන මමෙක් නැහැ මෙතන සත්වයෙක් නැහැ ඉස්ත්‍රියෙකුත් නැහැ පුරුෂයෙකුත් නැහැ ලස්සන කෙනෙකුත් නැහැ කැත කෙනෙකුත් නැහැ හොඳ කෙනෙකුත් නැහැ නරක කෙනෙකුත් නැහැ උස කෙනෙකුත් නැහැ මිටි කෙනෙකුත් නැහැ තිවිලා තියෙන සංඥාවක් විතරයි ඒ සංඥාව බිඳෙනවා මේ කොටස් ටික අර මුං ඇට කවුපි ගොඩ ගැහුවා වගේ මේ කෙස් මේ ලෝම මේ නියපොතු ගියේ කෑලි කෑලි වෙන වෙනම ගොඩ ගැහුවොත් කපලා තැන් තැන් වලින් තිව්වොත් මේ මම මගේ මගේ ආත්මය කියන්න බෑ එහෙනම් ඒක හොඳ මානසිකාරයක් තමයි අපිට නිවන් මඟ දියුණු කරන්න තියෙන විපස්සනා වැඩන දෙයක් ඒ නිසා මූලිකව දැනට කයේ එළියෙන් තියෙන ස්වභාවය බලන්න ඒ අතරින් තවත් දියුණු වෙලා යනකොට පුළුවන් අපිට ඇතුලේ තියෙන මේ කොටස් ටිකත් හොඳට මතක තියාගෙන මනසිකාර කරමින් දකිමින් පිළිකුල් වශයෙන් මනසිකාර කරමින් ධාතු වශයෙන් මනසිකාර කරමින් සත්‍යයක් නොවේ පුද්ගලයක් නොවේ මෙතන තියෙන්නේ ධාතු කොටසක් පමණයි පිළිකුල් කොටසක් පමණයි කෙස් ටිකක් විතරයි මේ තියෙන්නේ ලෝම ටිකක් විතරයි මේ තියෙන්නේ සෙම විතරයි මේ තියෙන්නේ පිත මෙතන මම නෙවෙයි තියෙන්නේ මේ මම නෙවෙයි පිත මගේ කියලා ගන්න බෑ මේක සියලු ලෝකෙටම සාධාරණ දෙයක් ආන්නේ පරිදි යථා ස්වභාවය අවබෝධ කරගන්න මේක චී කියලා පිළිකුල් කරන්න වෙයි මේ කියන්නේ මේ කියන්නේ කය පිළිබඳ අවබෝධයෙන් වාසය කරමින් එය නිවනට උපකාර කරගන්නවා අනිත්‍ය සංඥාවට උපකාර කරගන්නවා කලකිරීමට හේතු වෙනවා සත්වයේ පුද්ගලයක් නැති බව අවබෝධ කරගන්න මේ වෙන් කර කර බැලීම හේතු වෙනවා එහෙමනම් අපිත් වෙන් කර කර බලමු අපටත් මේ ධර්ම සුවසේම වැටහේවා කියලා සාදු කියලා අපි ප්‍රාර්ථනා කරමු